ආයුබෝවන් දෙමළ සිංහල අලුත් අවුරුද්දට තිරිකුණාමලයට අද හොඳම ඇඳුම් ගන්න තැනක් තමයි මං අද ඔයාලට පෙන්වන්න යන්නේ. මෙන්න අනුරාධපුර හන්දියෙම තියෙනවා අම්රෝ කෝනර් කියලා හොඳ කඩයක්. ඒකට තමයි දැන් යන්න යන්නේ මං. ඔන්න ඔයාලත් එන්න අනුරාධපුර හන්දියට මෙන්න තියෙන්නේ කඩේ. ඔන්න අනුරාධපුර හන්දියේ මාර්කට් එකට අල්ලපු එක තමයි තියෙන්නේ අම්රෝ කෝනර්. ඔබත් එන්න අඩුම මිලට හොඳම ඇඳුම් ගන්න පුළුවන්. ඔබත් එන්න අපි ගිහිල්ලා බලමු. ඔන්න මේ පැත්තේ තියෙනවා පිරිමින්ගේ ඇඳුම්, ඒ වගේම පොඩි ළමයින්ටත් තියෙනවා. ඔබට අඩු මිලට ගන්න පුළුවන්. ඔන්න බලමු අපි. මේ තියෙනවා පොඩි ළමයින්ට අඩුම මිලට. ඇත්තටම තිරිකුණාමලයේම හොඳම කඩේ තමයි අම්රෝ කෝනර්. සීතල තැන අපි සතුටෙන් ඕන අවශ්‍ය වෙලාවකට අවශ්‍ය බඩු ගන්න පුළුවන්. මොරවැව ගෝමරන් කඩවල. ඒ වගේම තිරිකුණාමල දිස්ත්‍රික්කයේ ඉන්න කට්ටිය සියලු දෙනාම එන්න අඩු මුදලට අම්රෝ කෝනර් එකෙන් ඕන බඩුවක් ගන්න පුළුවන්. ඔන්න තව පෙන්වන්නම්. එන්න. ආන් තිරිකුණාමලයේ අනුරාධපුර හන්දියේ හොඳම කඩේ තමයි අම්රෝ කෝනර්. මෙන්න බලන්න ඔබට අනගි අවස්ථාවක්. මෙන්න ඕන මිලට අඩුම ගානට ගන්න පුළුවන් අම්රෝ කෝනර් එකේ හොඳම කාන්තාවට ඕන කට්ටියට ඕන ඇඳුමක් ඕන ලස්සන විදියට ගන්න පුළුවන්. මෙන්න බලන්න ඔබට අනගි අවස්ථාවක් අම්රෝ කෝනර්. ටමිල් කට්ටියට, මුස්ලිම් කට්ටියට, ඒ වගේම සිංහල කට්ටියට ඕනම වෙඩින් එකට හා නැත්තම් වෙනම උත්සවයකට හරි හොඳම ඇඳුම ලබා ගන්න පුළුවන් අම්රෝ කෝනර් එක. ඔබට හොඳම ඇඳුම් තෝරගන්න බැරි නම් මේ මෙහෙ වෙන්නේ සේවකයෝ ඔයාට ඔයාගේ ඇඟට අවශ්‍ය වෙන විදියට හොඳම ඇඳුම තෝරලා දෙනවා. ඔබ අදම එන්න අම්රෝ කෝනර් එකට අනුරාධපුර හන්දියට. අදම එන්න තිරිකුණාමලේ අම්රෝ කෝනර් කඩේට. ඕනම පිරිමින්ට පොඩි හිටන් ලොකු කට්ටිය එනකම් කලිසෙන්, ෂෝට්, ටී-ෂර්ට්, බනියන් ඕන විදියට ඕනම විදියට ගන්න පුළුවන් අම්රෝ කෝනර් එකට එන්න. ඔබට සිලෙක්ට් කරන්න බැරි නම් අපේ මිත්‍රයෝ ඉන්නවා, සහෝදරයත් ඔබට හොඳම ඇඳුම් ටික තෝරලා දෙයි.